හෙලෝ ගයිස්, ඉතින් මොකෝ වෙන්නේ? ඔන්න අද හදන්නේ දුඹුරුලා මිසි මගේ දුඹුරුලා මිසි බස් එකේ ට්‍රිප් එකක් කරන්න. අය දන්නවනේ ඉතින් මචං. මේ අය දන්නවනේ ඉතින් සුපිරි බස් එකයි දමලා දිනටත් වඩා හොඳයි කියලා මම කියනවා. මම කියන්නේ ආයෙත් මේ ඔය බලන්නකෝ ඉතින් දැන් අපි ට්‍රිප් එක යන්න හදන්නේ. ඔය බස් එකට නැගලා ඉක්මනට යන්. වැඩි වෙලාවක් නෑ ගයිස්. මට හිතා ගන්නත් බෑ ගයිස් මොකද්ද උනේ කියලා. අනම් මනම් වානා. ඉස්සෙල්ලා ගයිස් මේ දොර වහ ගන්න ඕනේ බස් එකේ. හරි මචං දොර වහගත්තා. අපිට දැන් තියෙන්නේ පරිස්සමට යන්න. අපි ගයිස් පරිස්සමට යන්. ඉතින් ගයිස් මට ලොකු ආසාවක් තියෙනවා මගේ channel එකේ. දැන් අද මං වීඩියෝ කරන්නේ 2026 ජනවාරි පළවෙනිදා. ඉතින් ඔයගොල්ලෝ කියන්නේ සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියන එක මම. ඉතින් දැන් නැකත් සිරිත් විරිත් නැකත් තියෙන්නේ ඒ අවුරුද්ද. ඉතින් මේ අවුරුද්ද 2026 තියෙනවනේ. ඉතින් ඒකට තව මාස කිහිපයයිනේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ ඊට කලින් මට ලොකු ආසාවක් තියෙනවා මගේ channel එකේ 1500 කේ ගහන්න. ඉතින් ඒ කියන්නේ 1500 ගහන්න. ඉතින් මට ලොකු ආසාවක් තියෙනවා. ඉතින් ඒකට පට්ට සපෝට් එකක් දුන්නොත් ඔයගොල්ලන්ට සුපිරි. ඉතින් ඒකට සපෝට් එකක් දෙන්න කියලා මං කියනවා. පොඩ ඇතුලෙන් යන් ගයිස්. හරි ඉතින්. ඊ මල්ලි පොඩ වේගෙ වැඩි නේද? අපි හිමින් යමුද? බලන්න ඕන ගයිස් මේ කට්ටිය කරන වේගෙ වැඩිලු යකෝ. මේ මං මේ පදින්නේ පුරුදු වෙන්නේ. ඔය මේ අයියේ මේ ඔයා මේ පදින්නේ මේ මේ යන්නේ පළවෙනි වතාව වුණාට මං මේ පදින්නේ මේ යන්නෙත් පළවෙනි වතාව නෙමෙයිනේ. මං යනවා ඒකින්ද මට ඕන ගානට. ඔයගොල්ලන්ට තැනට ගිහින් වැටෙනවා නම් තැනට ගිහින් දානවා නම් කිසි ප්‍රශ්නයක් නෑනේ. ඒ වුණාට මල්ලි මේකේ ළමයි හිටන් ඉන්න ඕනේ. අනේ මල්ලි පොඩ්ඩක් හිමින් යන්කෝ. මේ බලන්නකො මේ කැලෑ පාරවල් වල ඔයා දාලා යනවා. අයියේ මමනේ බස් එකේ යන්නේ. අඩෝ අඩෝ බස් එක කන්ට්‍රෝල් නෑ. අඩෝ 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 සිරාවට. අඩෝ බස් එක වැදුනා ගයිස්. බස් එක වැදුනා. ගයිස් බස් එක වැදුනා ගයිස්. ගයිස් බස් එක වැදුනා. අයියෝ මොකද්ද මේ වුනේ? ගයිස් බස් එක වැදුනා. අඩෝ ගයිස් බස් එක වැදුනා. අපි මේ හෑන්ඩ් බ්‍රේක් ගහලා බස් එකෙන් බහිමු. අඩෝ ගයිස් බස් එක වැදුනා. මල්ලි මං ඔයාට කිව්ව නේද බස් එකෙන් මේ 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 හිමින් යන් කියලා ඔයා ඇහුවේ නෑනේ. මේ දැන් හරිද? බස් එකත් ඉවරයිනේ. මේ මේ මේක ගිහපු මනුස්සයන්ට අවුලක් නැති හින්දා හොඳයි. මේ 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 මනුස්සයෝ බලන්න. අයියේ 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 මේ මේ ඔයාට අමාරුද ගොඩක්? අනේ අනේ මල්ලි මා අනේ අනේ මල්ලි මා ඉක්මනට ඉස්පිතාලෙ ගිහින් දාන්න. අනේ මල්ලි මල්ලි ඉස්පිතාලෙ ඉක්මනට ගිහින් දාන්න. හරි අයියේ මං ඉක්මනට ගිහින් දාන්න. අනේ මේ වෑන් අයියවත්. අනේ අයියේ බලන්නකෝ වෙච්ච දේ. මේ මගේ බස් එකේ මේ ඇක්සිඩන්ට් වුණා. මේ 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 ලොරි එකේ මේ මේ ටිපර් එකේ වැදිලා. අයියේ මේ ඉක්මනට මේ ටිපර් එක මේ මිනිස්සුયો ගිහින් දාන්නකෝ. ලොකු වැඩක් අයියේ. ඉක්මනට මේ මිනිස්සුයව ගිහින් දාන්නකෝ. අනේ අනේ ලොකු අයියේ. අනේ අයියේ ලොකු උදව්වක්. ඔව් මල්ලි ඉක්මනට ගෙනත් දෙන්න ඉක්මනට ගෙනත් දෙන්න. අයියේ අයියේ මේ ඔය මේ මිනිස්සු මේ ඔය මේ මහත්තයා ගෙනත් දෙන්න. අය ටිපර් එකට දැම්මනේ. සෝ මේ මොකද්ද මේ මේ වෑන් එකට දැම්මනේ. ඔව් මල්ලි ඉක්මනට යන්න. හරි අයියේ ඉක්මනට යන්න. අයියෝ පොලිසිය යන්නත් එයිද දන්නේ නෑ. ඩීසී එකෙන් එනකන් ඉන්න ඕනේ. අයියෝ මගේ බස් එක. අයියෝ මේ ටිපර් එක මේ ඉවරයිනේ. අයියෝ මගේ බස් එක. අයියෝ මොකද්ද මේ වුනේ මගේ බස් එකට? අනේ ඒ මොකද්ද මේ බස් එකට උනේ? අඩෝ බස් එක ඇතුළත් ඉවරයිනේ ෂි. මේ ඇතුළේ ඉන්න කට්ටියට නම් අවුලක් නෑනේ. ඔයාලට අවුලක් නෑනේ ඔයාලට අවුලක් නෑනේ. නෑ නෑ අයියේ ඔයා මේ මේ අපිව බස්සවන්නකෝ. දොර ඇරලා නැද්ද මේ මං? නෑ අයියේ. මෙන්න දොර අරින්න. ආ දැන් බහින්න. අම්මට සිරි අඩෝ දැන් මොකද්ද කරන්නේ බස් එක ඉවරයිනේ. අයියෝ මට මේ කියන දේවල් පොඩ්ඩක් අහන්න තිබුණා නේද? මං දැන් මේක කීයක් කියලා හදන්නද අයියෝ ෂි. ඇයි මටම මෙහෙම වෙන්නේ ඇයි අනේ? මෙච්චර ළමයි ආස බස් එකක්ද මේක? අයියෝ ෂි. මට මේ මං මෙහෙම බේරුණා ඇති. අයියෝ මෙතන කෑලි කැඩිලානේ ෂි. අයියෝ මොකද්ද දැන් කරන්නේ? මගේ බස් එක. අයියෝ ගයිස්, මගේ බස් එකට වෙච්ච දෙයක් බලන්නකෝ. ගයිස් ෆොටෝ එකක්වත් ගහන්න ඕනේ. අයියෝ මගේ බස් එකට ගයිස් වෙච්ච දෙයක්. අයියෝ ෂිට්, අනේ අපරාධේ. අයියෝ දැන් මොකද්ද කරන්නේ? ෂි. ඉතින් ගයිස් ඔයගොල්ලන්ටත් කියන්න තියෙන්නේ බස් පදිද්දි පොඩ්ඩක් පරිස්සමට පදින්න. බස් නෙමෙයි හැම වාහනයක්ම පේනවනේ. ඉතින් මේ දැනට තත්ත්වේ මේ තියෙන පික්චර්ස් ටිකක්. ටිපර් එක තමයි ඇක්සිඩන්ට් වෙලා තියෙන්නේ. ඉතින් ගයිස් ඔයාලා බස් පදිද්දි පොඩ්ඩක් පරිස්සමට පදින්න. එහෙනම් කොල්ලෝ අපි ගියා.